හෙලෝ ට්‍රේඩර්ස්. එතකොට ගොඩ දවසකින් වීඩියෝ එකක් කරන්නේ මේකෙදි වීඩියෝ එකේ වැදගත් කරුණු ගොඩක් ගැන කතා කරනවා. ඒ නිසා වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න සහ Telegram වලට ඔයගොල්ලෝ join වෙච්ච නැති අය ඉන්නවා නම් description එකේ තියෙනවා link එක. ඒකෙන් ගිහිල්ලා Telegram channel වලට join වෙන්න පුළුවන්. ඊට අමතරව Instagram, TikTok follow කරන්න පුළුවන්. හරි. එතකොට මේ වීඩියෝ එකේ ඇත්තටම කතා කරන්නේ ගොඩාක් වැදගත් දෙයක්. ඔයාලා දන්නවා මගේ ටෙලිග්‍රෑම් එක හරහා එතකොට ගොඩක් අය ඉන්බොක්ස් ඇවිල්ලා අහන ප්‍රශ්න සහ ඒගොල්ලන්ට වෙලා තියෙන දේවල් වල එක්ස්පීරියන්ස් සහ මම අත්විඳපු එක්ස්පීරියන්ස් ගැන ට්‍රේඩින් වල ඔයගොල්ලන්ට වැදගත් දෙයක් කියන්නේ. ඒ නිසා මේක අනිවාර්යෙන් අහන්න. මොකද දැන් සමහර අය මට කතා කරන දේවල් එක තේරෙනවා. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට වීඩියෝ එකේ මුල් හරිය විතරක් බලනවා. අග බලන්නේ නැහැ. ඒතර වැදගත්ම දේවල් මිස් වෙලා යනවා. හරි. එතකොට මේකෙදි කතා කරන්නේ මුලින්ම කිව්වොත් මේකෙදි කතා කරන්නේ ට්‍රේඩින් වලට ආයෝජනය කරන්න නැත්නම් ඉන්වෙස්ට් කරන්න. අපි කරන මේ ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න අපි යොදා ගන්න මුදල් මොන වගේ වෙන්න ඕනේද? ඔයා මොන වගේ ස්ටේජ් එකක ඉන්න කෙනෙක්ද මේවට මුදල් ආයෝජනය කරන්න ඕනේ කියන එක තමයි කතා කරන්නේ. මේක සාමාන්‍යයෙන් බහුතරයක් දෙනා කතා කරන්නේ නැති මාතෘකාවක්. එතකොට මේ මාතෘකාව ගොඩක් වැදගත්. හරිද? එතකොට මේකෙදි මුලින්ම කියන්න ඕනේ මේ ට්‍රේඩින් කිව්වහම ඔයගොල්ලෝ දන්නවා ට්‍රේඩින් අපි කරන platform කීපයක් තියෙන එකක් තමයි සමහර අය option trading කරනවා. option trading කියලා කියන්නේ ওই binary, එතකොට Deriv, එතකොට Olim, එතකොට IQ option, expert option වගේ option trading කරන set එකක් ඉන්න. එතකොට traders ලා කිව්වහම ලෝකේ විවිධාකාරයේ trading models තියෙනවානේ. එතකොට එකක් තමයි ඔය option trading කියලා කියන්නේ. හරිද? එතකොට සමහර අය ඉන්නවා option trading වලට මුදල් ආයෝජනය කරන. ලංකාවේ බහුතරය ට්‍රේඩින් කරන බහුතරයක් ඉන්නේ ඔය ඔප්ෂන් ට්‍රේඩින් වල ට්‍රේඩ් කරන අය. ඊට අමතරව තව කට්ටියක් ඉන්නවා Forex වල. ඒ කියන්නේ අපි කතා කරන මේ Forex වල ට්‍රේඩ් කරන අය. එතකොට ඒගොල්ලෝ එක එක බ්‍රෝකර්ස්ලා හරහා මේකට ෆන්ඩ් එක දාලා ඉන්වෙස්ට් කරලා ඒගොල්ලෝ ට්‍රේඩ් කරන් යන අය ඉන්නවා. තව සමහර කට්ටිය ඉන්නවා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩ් කරන අය. එතකොට ඒගොල්ලෝ විශේෂයෙන් කරන්නේ Binance කියන platform එක හරහා තමයි ට්‍රේඩ් වලට එන්න වෙන්නේ. එතකොට ඒගොල්ලෝ Binance කියන එකේ තමන්ගේ තියෙන රුපියල් මුලින්ම USDT වලට කන්වර්ට් කරලා ඒගොල්ලෝ ඉන්වෙස්ට් කරලා ඒ ට්‍රේඩින් කරගෙන යනවා. ඒකට මේ ටිකනේ ට්‍රේඩින් කියලා කියන සාමාන්‍යයෙන් අපි. ඒතර මම මේ කතා කරන්නේ මේකට ඉන්වෙස්ට් කරන්න ඕනේ මොන වගේ මනීද කියන එක. හරිද? මේක අනිවාර්ය වැදගත්. මට මේ ආපු කෝල්ස් වල හැටියට සහ ඒගොල්ලෝ ඒ දීලා තියෙන එක්ස්පීරියන්ස් ඒගොල්ලෝ එක්ස්පීරියන්ස් කරලා තියෙන දේවල් එක තමයි මේක මම මේ හදාගෙන ඉන්නේ. හරිද? මේ වීඩියෝ එක කරන්නේ. හරිද? පළවෙනි ස්ටේජ් එක තමයි ඕගොල්ලන්ගේ පළවෙනිම දේ තමයි මතක තියාගන්න සමහර අය ඉන්නවා මේකට සල්ලි ඉන්වෙස්ට් කරද්දී වැරදි විදිහට ආයෝජනය කරන අය ඉන්නවා. නැත්නම් වැරදි ආකාරයට වැරදි තැන්වල ඉන්වෙස්ට් කරන අය ඉන්නවා. හරිද? ඒ කියන්නේ තමන් ගාව තියෙන මුදල මේකට ඉන්වෙස්ට් කරන්න සුදුසු මුදලක්ද නැද්ද කියන එක ඔයා තේරුම් ගන්න ඕන. අනිවාර්යෙන් ට්‍රේඩ් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන් ඒක තේරුම් ගන්න ඕන මේ තියෙන සල්ලි ඕගොල්ලන් ඉන්වෙස්ට් කිරීමට සුදුසු සල්ලිද නැද්ද කියන එක. හරිද? මොකද්ද බලන්නේ මේකේ තේරුම? හරි. මෙහෙම කිව්වොත් එහෙම අපි වැරදි මුදල් ආයෝජනය කියනවා නොගැලපෙන සල්ලි. වාගාව තියෙනවා සල්ලි නමුත් ඒව නොගැලපෙන. මේකට ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන නුසුදුසු මුදල් මොනවද කියලා අපි කතා කරගෙන යමු. එකක් තමයි සමහර පොඩි අය ඉන්නවා ට්‍රේඩින් වලට එන කියන අවුරුදු 18ට වඩා අඩු තාම ඒ ලෙවල් කරලා නැති ඕ ලෙවල් කරන අන්න ඒ වගේ පිරිස ට්‍රේඩින් වලට ඇවිල්ලා ඉන්නවා. ඒතර ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ගන්න ක්ලාස් ෆීස් ක්ලාස් යන්න දෙන ඔයගොල්ලන්ට ෆීස් එක ක්ලාස් එක කට් කරලා හරි ඒක මොකක් හරි කරලා ඒ ෆීස් එක මේකට ඉන්වෙස්ට් කරන අය ඉන්නවා. ඩොලර් 5-10ක් ඔය අපිට ඕන තරම් දැකලා තියෙනවා ඩොලර් 5-10 USDT 5-10 ඉන්වෙස්ට් කරලා ට්‍රේඩ් කරන අය ඉන්නවා. ඉතින් පළවෙනි කාරණාව එහෙම කවුරුවත් ඉන්වෙස්ට් කරන්න යන්න එපා. හරිද? ඒක තමයි ක්ලාස් ෆීස් යොදවලා ට්‍රේඩ් කරන අයට දෙන්න තියෙන උපදෙස්. ඒ වගේම තමයි සමහර අය ඉන්නවා දැන් මේ දවස්වල ආර්ථිකෙත් එක්ක ඒගොල්ලන්ට සෙටල් වෙන්න හරි අමාරුයි තියෙන ඉන්කම් එකත් එක්ක. ඒතකොට ඉන්කම් එක පොඩ්ඩක් එහා මෙහා කරගන්න තමන්ගේ මොන හරි රෙන්ටල් එකක්. ඒ කියන්නේ වෙහිකල් රෙන්ටල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හවුසින් ලෝන් එක රෙන්ටල් එකක් වෙන්න පුළුවන්. ඒතර මොනවා හරි ඔය ලෝන්ස් වලට කැපෙන මුදලක් ඒක ඒ මාසේ කපන්නේ නැතුව ඒ කියන්නේ ඒ මාසේ එක ගෙවන්නේ නැතුව සමහර අය ඉන්නවා ට්‍රේඩින් වලට මේ මුදල ආයෝජනය කරලා ඒක නැති කරගන්න අය. හරිද? ඒතකොට තව සමහර කට්ටිය ඉන්නවා තමන්ගේ සැලරි එක හම්බුනාම ඒ සැලරි එකේ වැඩි පෝෂන් එකක් දානවා ට්‍රේඩින් වලට දාලා මේකෙන් ඉන්වෙස්ට් කරලා ලොකු ගාණක් හොයන්න බලාපොරොත්තු වෙමින් මේ දේවල් කරලා ඒවා නැති කරගන්න අය ඉන්නවා. හරිද? මේ සියල්ල 100%ක්
ඇත්ත එක්ස්පීරියන්ස් සමහර අය මට කියපු දේවල් වලින් මම මේ හදලා ගත්ත කොටසක් තමයි ඔයගලට මම මේ කියාගෙන යන්නේ. ඒ වගේම තමයි සමහර අය ඉන්න දැන් ඔය පළවෙනි ස්ටේජ් එකේ ඔයගොල්ලෝ දන්නවා ට්‍රේඩින් වලට ආපු මුල්ම කාලේ කවුරුවත් එකපාර ඩොලර් 1000 2000 3000 එහෙම ඩිපොසිට් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඩොලර් 1000 2000 500 ඔය 500ක්වත් අඩුම තරම එකපාර ඩිපොසිට් කරන්නේ නැහැ. හරිද මේකට මුලින්ම එන එක්කෙනා මේකේ ඩවුට් එකකුත් එක්ක එන්නේ මේකේ සැකෙන් එන්නේ මේකෙන් ඇත්තරම earn කරන්න පුළුවන් නේද නැද්ද ඒ බයත් එක්ක එන සෙට් එක හැමෝම මුලින්ම ගොඩක් වෙලාවට 90කට වඩා වැඩිපුර ඉන්වෙස්ට් කරන්නේ පොඩි ගාණක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඩොලර් 10ක් ඩොලර් 15ක් ඒ වගේ 20ක් වගේ 30ක් වගේ පොඩි ගාණක් තමයි මේකට ආයෝජනය කරන්නේ. හරිද? ඒතර මුලින්ම ලොස් වෙන්න පටන් ගන්න ඕනේ ওই ප්‍රමාණය. හරිද? ඒතර තමන්ගෙන් මේ දාන කැපිටල් එකකින් පොඩි ප්‍රමාණයක් දානවා. එතකොට තමන් ගාව තියෙන මුදලින් පොඩි ප්‍රමාණයක් මේකට ඉන්වෙස්ට් කරනවා. ඔයගොල්ලෝ ඉන්වෙස්ට් කරද්දි මේක ගැන හරි අවබෝධයක් නැහැ. මොකද වෙන්නේ? ඒකෙන් ලොස් වෙලා ගිහලා තමන්ගේ කැපිටල් එක සම්පූර්ණයෙන් ඒක නැති කර ගන්නවා. හරිද? ඒතර ඔකනේ ට්‍රේඩින් වල තියෙන ෆස්ට් ස්ටේජ් එක කවුරුත් ඔය දාන එකකින් ප්‍රොෆිට් අරගෙන එහෙම නැහනේ. හැමෝම ඔක ලොස් කරගන්න එක තමයි කරගන්නේ. 100 දෙනෙක් ගත්තොත් එහෙම උතනින් 99%ක්ම ඔය වැඩේ තමයි වෙලා තියෙන්නේ. හරිද? එතකොට මම මේ කියන්නේ පැහැදිලිව එහෙම කවුරුත් ෆස්ට් ස්ටේජ් එක කියන්නේ පොඩි ගාණක් දානකොටවත් කොහොමවත් මේ ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න ඕනේ සල්ලි මොනවද කියලා හිතා ගන්නවා. හරිද? තමන්ගේ අර මම කියපු කැටගරි වල ඉන්න අය ක්ලාස් ෆී එක දාන අය, vehicle රෙන්ටල් එකක් ස්කිප් කරලා දාන අය, එහෙම නැත්නම් housing loan එක රෙන්ටල් එකක් ස්කිප් කරන අය, අර ඒම සැලරි එකෙන් වැඩි පෝෂන් එකක් මේකට දාන අය, එහෙම කොයි වෙලාවක ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න යන්න එපා. හරිද? එහෙම කරලා අනාථ වෙන්න පුළුවන්. ඒ නිසා පැහැදිලිව කියනවා කාටවත් එහෙම ඉන්වෙස්ට් කරලා මේක කොට දාන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ නිසා එහෙම සල්ලි මේකට ඉන්වෙස්ට් කරන්න යන්න එපා. හරිද? දැන් අර පොඩි ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරාට පස්සේ ඊළඟට ඒ ටික ලොස් වුණාට පස්සේ දෙවෙනි පාර දැන් මේගොල්ලෝ දකිනවා මේකෙන් ඇත්තටම හොයන්න පුළුවන් කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? දෙවෙනි ස්ටේජ් එකේ අය මොකද කරන්නේ? සමහර අය ඉන්න සමන්ගේ හම්බෙන මන්ත්ලි සම්පූර්ණ සැලරි එක මේකට දාලා ඉන්නවා. එතකොට ඊට පස්සේ සමන්ගේ තියෙන වාහනයක් තියෙනවා නම් එහෙම නැත්නම් මොන හරි රත්තරන් බඩ තියෙනවා නම් ඒව උගස් කරලා වාහනයක් ලීස් කරලා හරි ඒකෙන් එන ආදායමත් මේකට සම්පූර්ණයෙන් දාන අය ඉන්නවා. හරිද? ඊට පස්සේ සමහර අය ඉන්නවා පර්සනල් ලෝන්ස් අරගෙන ඒවා මේ ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන අය ඉන්නවා. හරිද? ඒ වගේම තමයි ලෑන්ඩ් එකක් තියෙනවා නම් ඒ ලෑන්ඩ් එක එක්කෝ ලෝන් එකක් දානවා ලෑන්ඩ් එකට. එහෙම නැත්නම් ඒ ලෑන්ඩ් එක විකුණලා හරි ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන අය ඉන්නවා. හරිද? මේ දැක්කපු දේවල් වලින් කියන්නේ. එහෙම කවදාකවත් එහෙම සල්ලි මේවට ඉන්වෙස්ට් කරන්න යන්න එපා. අනිවාර්යෙන් ඕගලන්ට එහෙම සල්ලි ඉන්වෙස්ට් කරලා මේකෙන් එහෙම ප්‍රොෆිට් ගන්න බෑ. කියන්නේ ට්‍රේඩින් කියලා කියන්නේ මේ උදේ දැම්ම හෙට වෙනකොට කෝටිපතියෙක් වෙන දෙයක් නෙමෙයි. හරිද? මේක අවුරුදු ගාණක් තිස්සේ ඉගෙනගෙන හරි මේක සංයමයකින් යුතුව කරන්න ඕන දෙයක්. හරිද? නිසා කිසිම වෙලාවක මතක තියාගන්න ට්‍රේඩින් වලට ඒ වගේ ඉන්වෙස්ට් කරන්න යන්න එපා. හරිද? ඔයගොල්ලෝ ට්‍රේඩින් වලින් සක්සස් වෙන්න නම් ඒක අනිවාර්යෙන් තියෙනවා. මොකද ඔයගොල්ලෝ අත්ත ගමන්ම ඇවිල්ලා හරි ඩොලර් 500ක් හරි 1000ක් හරි දාලා ඕක ලොස් වෙච්ච ගමන් ඔයගොල්ලන්ගේ ඔළුවේ වැඩ කරන්නේ අර ලොස් එක කවර් කරන්න. හරිද? ඔයගොල්ලෝ ඊළඟට try කරන්නේ ලොස් එක කවර් කරන්න. ට්‍රේඩර්ස්ලා කියන හැමෝම ලොස් වෙන අය තමයි. නමුත් හැමෝම ලොස් වෙනවා ප්‍රොෆිට් වෙනවා ඒව ලොස් එක කවර් කරගන්නවා ඒ ඔක්කොම හරි. නමුත් ඔයගොල්ලෝ ට්‍රේඩින් වලට ආපු මුල්ම කාලෙම ඔයගේ ලොකු ෆන්ඩ් එකක් දාලා ඔයගලන්ට දරා ගන්න බැරි විදිහට ෆන්ඩ් එකක් හදාගෙන ඉන්වෙස්ට් කරපු අයට වෙන්නේ ඊට පස්සේ ඒගොල්ලන්ගේ ෆන්ඩ් එක ගේන් කරගන්න තමයි ඊළඟ ඒගොල්ලන්ට ටාගට් එක තියෙන්නේ. ඉතින් ඒ නිසා ලොකු ස්ට්‍රෙස් එකක් එනවා ඔයගොල්ලන්ගේ සයිකොලොජි එක අවුල් වෙනවා. ට්‍රේඩින් වල තියෙන වැදගත්ම දේ සයිකොලොජි එක. ට්‍රේඩින් වල වඩා කොච්චර 100% এডুকেෂන් නොලෙජ් එකක් තිබුණත් මේ ට්‍රේඩින් ගැන හැමදේම එක්ස්පර්ට් වුණත් ඔයාට සයිකොලොජි එක හොඳ නැත්නම් මේ ට්‍රේඩ් කරන්න බෑ. හරිද? සයිකොලොජි එක අවුල් නම් ට්‍රේඩින් කරන්න බෑ. ඔයගොල්ලෝ YouTube එකේ සර්ච් කරලා බලන්න මාක් ඩග්ලස් වගේ එක්ස්පීරියන්ස් ට්‍රේඩර්ස්ලා අවුරුදු 40 ගණන් එක්ස්පීරියන්ස් ට්‍රේඩර්ස්ලා ඒගොල්ලන්ගේ වීඩියෝස් තියෙනවා දාලා තියෙනවා. ඉතින් ඒව බලන්න පුළුවන්. ඔයගොල්ලෝ ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් වලින් ගන්න තියෙන දේවල් අරගන්න. ඒතකොට පැහැදිලිව කියන්න ඕනේ ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න අන්න අර වගේ උපක්‍රම වලින් ඒ වගේ ක්‍රම වලින් ඉන්වෙස්ට් කරන ඒවා සම්පූර්ණයෙන් නතර කරගන්න. දැන් ඊළඟ ප්‍රශ්න තමයි නම් මොනවද අපි ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න ඕනේ? නැත්නම් මොන වගේ ප්‍රමාණයක්ද අපි ඉන්වෙස්ට් කරන්න ඕනේ කියන්නේ. හරි. පළවෙනි කාරණාව මතක තියාගන්න. අපි ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න ඕන අපිට හම්බ වෙන ඉන්කම් එකෙන්. කියන්නේ අපි මොන හරි ජොබ් එකක් කරලා ඒකෙන් ඔයාට හම්බ වෙන
සැලරි එකෙන් නේද? සාමාන්‍යයෙන් අපි කියනවා සැලරි එකෙන් මේ ට්‍රේඩින් කියන බිස්නස් එකක් නේ. ඒ නිසා ඒකේ අපි පෝෂන් කරන කොටස් වලට කඩන්න ඕනේ. හරිද? ඒකෙන් බැලුවොත් සාමාන්‍යයෙන් අපි කියනවා ඒකෙන් 100ට 20ක් විතර අනිවාර්යෙන් ඔයා ඉන්වෙස්ට් කරන මුදලක් හදාගන්න. ඔයගොල්ලන්ගේ හම්බෙන කැපිටල් එකෙන් 120ක් විතර ඉන්වෙස්ට් කරගන්න මුදලක් ඔයගොල්ලෝ ජෙනරේට් කරගෙන එන්න ඕනේ මන්ත්ලි. එතකොට අන්න ඒ වගේ මුදලක්, ඒ කියන්නේ ඔයාට ඒක නැති වුණත් ගැටලුවක් නැහැ කියලා හිතන මුදලක් තමයි ට්‍රේඩින් වලට ඉන්වෙස්ට් කරන්න ඕනේ. කිසිම වෙලාවක ඔයගොල්ලන්ට මේක නැති වුණොත් ඕගොල්ලන්ගේ ඔළුවට ලොකු බරක් නොවන මුදලක් විය යුතුයි. හරිද? දැන්ට බලන්න ට්‍රේඩින් වලට ඔයගොල්ලෝ කී දෙනෙක් මම මේ කියන රූල් එක ෆලෝ කරලා තියෙනවද? හරි. තමන්ගේ තමන්ට දරාගත නොහැකි මුදලක් ආයෝජනය කරලා ඊට පස්සේ ඒක ලොස් වුණාට පස්සේ ඊට පස්සේ ඔයගොල්ලෝ ට්‍රේඩින් වලින් ඊළඟට මොකද කරන්නේ? හරිම ඇග්‍රෙසිව් වෙලා ට්‍රේඩ් කරන්න try කරනවා. හරි. සයිකොලොජි කවුල් වෙනවනේ. ඒ නිසා මේ වැඩේ කරන්න යන්න එපා. ඒ නිසා තමන්ට ඒ මුදල නැති වුණත් දරාගත හැකි ප්‍රමාණයේ මුදලක් තමයි මේකට ආයෝජනය කළ යුත්තේ. ඒ නිසා එහෙම මුදලක් හදාගන්න. ඒතකොට දැන් ඊළඟ ප්‍රශ්න තමයි ඕගලන්ට එනවා දැන් අපි හිතමු ජොබ් එකක් කරන්න නැති එහෙම නැත්නම් ඉස්කෝලේ යන තාම කෙනෙක් ඉස්කෝලේ යන කෙනෙක් කියලා හිතන්න. ඉස්කෝලේ යන කෙනෙක් නම් එතකොට යාට කරන්න තියෙන එකම දේ තමයි යාට එතකොට ඉන්කම් එකක් ජෙනරේට් වෙන්නේ නැති නිසා යාට පුළුවන් ෆොරෙක්ස් වගේ කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා බ්‍රෝකර්ස්ලා සමහර බ්‍රෝකර්ස්ලා ඉන්නවා. එතකොට XM එතකොට FBS වගේ බ්‍රෝකර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ ෆ්‍රී ඩොලර්ස් දෙන accounts දෙනවානේ. ඒක පොඩි පොඩි accounts වල ගැටලු තියෙනවා. නමුත් ඔයගලන්ට පුරුදු වෙන්න ඒ වගේ account එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මුලින්ම demo account එක practice කරන්න පුළුවන්. ඒ නිසා ඒක මතක තියාගන්න. හරිද? ඒ නිසා Taman මේකට invest කරන්න තෝරගන්න ඕන Tamanට ඒකෙන් loss වුණත් ඒක දරා ගන්න පුළුවන් මුදලක් විතරයි. කිසිම වෙලාවක ඊට වඩා බැරි Tamanට දරා ගන්න බැරි මුදලක් ඉන්වෙස්ට් කරන්න එපා. loans දාලා ඉන්වෙස්ට් කරන්න එපා. ගෙවල් උගස් තියලා, ඉඩම් උගස් තියලා, වාහන උගස් තියලා, වාහන විකුණලා එහෙම කිසිම වෙලාවක කරන්න එපා. එහෙම කරපු කිසිම කෙනෙක් සක්සස් වෙලා නැහැ. එහෙම කරමු කිසිම දෙයක් ඒ හැමෝටම වෙලා තියෙන අනිවාර්ය 100%ක් ඒ හැමෝටම වෙලා තියෙන අනිවාර්යෙන් ට්‍රේඩින් වලින් ෆේල් වෙච්ච එක විතරයි. ඔයගොල්ලෝ ඕන තරම් ওই වීඩියෝස් එහෙම දැකලා ඇති. සමහර අය ඒගොල්ලන් ට්‍රේඩින් එක්ස්පීරියන්ස් ෂෙයා කරගන්නවා. ඉතින් ඒවෙන් ගන්න තියෙන දේවල් අනිවාර්යයෙන් ඔයගොල්ලෝ ගන්න. ඒතර සමහර අය ඉන්නවා. ඔයගොල්ලෝ අහලත් ඇති ඕන තරම් ඔය ලංකාවේ විතරක් නෙවෙයි වෙන රටවල් වලත් ඔය වීඩියෝස් බලනවා නම් සෝෂල් මීඩියා වල හැම වෙලේම අප්ඩේට් වෙලා ඉන්නවා නම් ඔයගොල්ලෝ දැකලා ඇති. සමහර අය එක පොඩි කැපිටල් දාලා ලොකු ප්‍රමාණවලට ඒවා ග්‍රෝ කරගන්නවා. ග්‍රෝ කරගෙන පහුවෙන්ද ඒ මුළු කැපිටල් එකම සම්පූර්ණයෙන් නැති කරගන්න අය ඉන්නවා. හරිද? ඉතින් එහෙම කරන එක අපරාධය. නිසා ඔයගොල්ලෝ එහෙම දකින්න යන්න එපා. අනිවාර්යෙන් Tamanට දරාගත හැකි මුදලක් විය යුතුයි. කිසිම වෙලාවක අර මං කියව ක්‍රම වලින් උපයන ධනය මේකට ආයෝජනය කරන්න හදන්න එපා. හරිද? ඒක ඔයාගේ ආර්ථිකය ශක්තිමත් වෙන්න ලොකු බලපෑමක් ඒ නිසා ඒක මතක තියාගන්න. ඒතර මේ වීඩියෝ කරන්න හිතුවේ විශේෂයෙන්ම අද වෙනකොට මට ආපු කෝල්ස් එක්ක බලනකොට ඒ කෝල්ස් වලින් තිබිච්ච කතා කරපු ප්‍රශ්න තමයි මේ වීඩියෝ එකට මම අරන් තියන්නේ. හරිද? ගොඩක් කෝල් කරන දවසකට සමහරවිට 10කට 15කට වඩා කෝල්ස් එනවා, මැසේජ් එනවා, ආන්සර් කරගන්නත් බෑ සමහරලාට. රිප්ලයි කරගන්න විදියකුත් නැහැ. ඉතින් ඒ හැමෝටම ඔක තමයි හිතන්නේ මම මොකද මේක තනියෙන් කරන්නේ. ඒ නිසා කීප දෙනෙක් කරන්නේ නැති නිසා ටිකක් අමාරුයි ඒ වගේ ලාට හැන්ඩල් කරන්න. ඔයගලන්ට පුළුවන් වෙලාවක ප්‍රශ්න තියෙන ඒවා අහන්න මම පුළුවන් ලාට රිප්ලයි එකක් දෙන්නම්. එතකොට Telegram join වෙච්ච නැති අය දැන්ට join වෙන්න. ඒතර අපේ membership program එක තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉදිරියේදී කරන වැඩවලට සම්බන්ධ වෙලා යන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.